අලුත් වෙනද වගේම මගේ channel එකට ඔයාලව ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. මාව subscribe කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. අලුතෙන් මාත් එක්ක එකතු වෙන කෙනෙක් නම් මාව subscribe කරන්න. අද මම මේ recipe එක අරගෙන ඉන්නේ අද කාලේට අපිට ගොඩාක්ම ගැලපෙන විදිහට. මොකද අපි ගත කරන්නේ ගොඩාක් අසීරු කාලයක් ඒ හන්දා මේ අමුද්‍රව්‍ය වල මිල ගණන් ගොඩාක් ඉහළ ගිහින් තියෙනවා. ඉතින් මම පිටිග්‍රෑම් 150කින් biththararoti 4ක් හදාගන්න රෙසිපි එකක් තමයි අරගෙන ආවේ. ඉතින් ඔයාලට මේ පිටි ප්‍රමාණ අඩු වැඩි කරලා හදාගන්න පුළුවන්. ඉතින් ගොඩාක් අසිරු කෙනෙකුට නම් මේ විදිහට හදාගත්තාම ගොඩක් ලේසි. ඉතින් මම මේකට පොල් තෙල් මේස හැන්දක් එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. ඕන්න අපි දැන් මේකට මද රස්නේ වතුර ටික ටික එකතු කරගෙන කලවම් කරගමු. දැන් මම හැන්ද අයින් කළා අතින් තමයි මේ පිටි ඩෝ එක අනාගන්නේ. අපිට අතින් අනාගත්තාම තමයි හොඳ පදමට අපිට මේක අනාගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එක කරන තැන ටිකක් ඉඩ කඩ අඩුයි. මම වීඩියෝ එක කරන්නේ ෆෝන් එක වන් සයිඩ් එකකින් තියාගෙන. ඉතින් ඔයාලට මගේ අත පේන්නේ වම් අතින් තමයි මේ හැමදේම කරනවා වගේ. ඒත් මම දකුණු අතින් තමයි මේ දේවල් කරන්නේ. ඉතින් මගේ මේ හැම රෙසිපි එකක්ම හරියට නිවැරදිව ඒ විදිහටම ලේසියෙන්ම හදාගන්න පුළුවන් රෙසිපි තමයි මම අරගෙන ආවේ. ඔන්න ඉතින් මම වතුර ටික ටික එකතු කරගෙන මෙන්න මේ විදිහට ඩෝ එකක් අනාගත්තා. ඉතින් මේ ඩෝ එක ගොඩාක්ම අතේ ඇලෙන සයිස් එකට හදාගන්න එපා. මම මෙන්න මේ විදිහට දිගට රෝල් කරගත්ත මගේ ඩෝ එක. දැන් අපි මේක සමානව කොටස් 4කට කපා ගමු. දැන් අපි මේ ටිකක් පැතිලි කරගෙන පොල් තෙල් ටිකක් ඒ උඩින් ගාගමු. ඉතින් ওই විදිහට මම ගාගෙන විනාඩි 20ක් විතර ලන්සීට් එකකින් වහලා තියාගත්තා. දැන් නම් අපේ චූටි දඟයා නිදි. හැබැයි ලොකු දඟයා නම් මල් ළඟම මම හදන දේවල් හොඳට බලාගෙන ඉන්නවා. ඉතින් මට මේ දෙන්න කිසිම කරදරයක් කරන්නේ නැහැ. මම කෑම හදනකොට එයාලා ගොඩක් ආසාවෙන් තමයි මේ දේවල් බලාගෙන ඉන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට මම තෙල් ටික ගාගෙන ඉවරයි. ඔන්න මේ බලන්න හරියටම විනාඩි 20කට පස්සේ හොඳ සොෆ්ට් එකට තියෙනවා. අපි මෙන්න මේ විදිහට ඩෝ එක තුනී කරගමු. ඔයාලට පැන්ටි টොප් එක උනක් පාවිච්චි කරන්න පුළුවන්. මම නම් මේ වගේ බෝඩ් එකක් පාවිච්චි කරන්නේ. ගොඩක් ලේසියෙන් මට මේක ගලව ගන්න පුළුවන් මේ වගේ බෝඩ් එකක් පාවිච්චි කරාම. ඔයාලට රෝලින් පින් එකක් තියෙනවා නම් මේ ඩෝ එක තුනී කරගන්න ඒක පාවිච්චි කරන්න. හැබැයි අතින් තුනී කරගෙන උනම් මේක හදාගන්න පුළුවන්. මම මේ පෙන්නන රොටි එක හදාගන්නේ අතින් තුනී කරගෙන. ඇත්තටම ගොඩක් ලේසියි biththararoti හදන්න. ඔන්න මම දැන් රොටි එක තුනී කරගෙන ඉවරයි. මම මෙන්න මේ වගේ පෑන් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඔයාලට
රොටි තැටියක් උනත් පාවිච්චි කරලා මේක හදා ගන්න පුළුවන්. ඉතින් මම රොටි හදාගත්තේ මගේ පෑන් එකේ සයිස් එකට. මම ඉස්සෙල්ලාම මෙන්න මේ වගේ පෑන් එකක් ලිපේ තියාගත්තා. මම අද පාවිච්චි කරන්නේ දර ලිප. ඔන්න මම දැන් පෑන් එකේ පොල් තෙල් ටිකක් ගාගත්තා. ඔන්න අපි ඉක්මනින්ම බිත්තරය කල්ලා රොටි එකට දාගමු. මම මෙතෙන්දි බිත්තර දෙකක් පාවිච්චි කරනවා. ඒ හැම එකෙන්ම භාගෙ තමයි එකතු කරගන්නේ. මොකද දැන් බිත්තර ගොඩක් ගණන්. ඔයාලා බිත්තරය ගාන එකතු කරගන්නවා නම් එහෙම එකතු කරගන්න. මම අද මේ රෙසිපි එක ගොඩාක් අඩු වියදමින් තමයි හදන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම බිත්තරේ දාගත්තා. මම මේකට ගම්බරිස් කුඩු ටිකක්, ලුණු කුඩු ටිකක් එකතු කරගන්නවා. ඔයාලගේ රස අනුව මේ දේවල් දාගන්න. ඔන්න දැන් අපි බිත්තර රොටිය නමා ගමු. මම මෙන්න මේ වගේ ඇතුල් පැත්තට හතර පැත්තම නමා ගන්නවා. ඔන්න මම ওই විදිහට දෙපැත්තම හරවගෙන පුච්ච ගත්තා. ඔන්න මම මේ රොටි එක තුනී කරගන්නේ රෝලින් පින් එකෙන්. අපිට ගොඩාක් ලේසියෙන් තුනී කරගන්න පුළුවන් මේ වගේ රෝලින් පින් එකක් තියෙනවා නම්. ඔන්න මම දැන් තුනී කරගෙන ඉවරයි. දැන් අපි මේකත් පෑන් එකට දාලා පුච්ච ගමු. ඔන්න මම මේකටත් කලින් එකේ වගේම ගම්බිරිස් කුඩු ලුණු කුඩු දාගෙන ඇතුල් පැත්තට නමා ගත්තා. දැන් අපි මේක දෙපැත්ත හරවගෙන බැදගමු. ඔන්න ඉතින් ඔයාලත් හදලා බලන්න ගොඩක් ලේසි. ගොඩක් ඉක්මනින් හදාගන්න පුළුවන්. මම ওই විදිහට මගේ රොටි හතරම හදාගත්තා. මේ බලන්න කැඩුවාම හොඳ සොෆ්ට් එකට තියෙනවා. ඔයාලට මේක කැමති හොදි වර්ගයක් එක්ක ආහාරයට ගන්න පුළුවන්. මම අද චිකන් හොදිත් එක්ක තමයි මේක රස බලන්නේ. ඉතින් අපි කාලා බලමු කොහොමද රස කියලා. ගොඩක් රසයි. ඉතින් ඔයාලත් මේ විදිහට තේ බොන වෙලාවට ශනිකව හදලා ගන්න.
අපි බිස්කට් වගේ දෙයක් කෑවොත් අපිට පෝෂණයත් අඩුවෙන් ලැබෙන්නේ. ඒ හින්දා මේ වගේ බිත්තර රොටි එකක් කනවා නම් අපේ බඩත් පිරෙනවා. ඒ වගේම අපිට පෝෂණයත් ලැබෙනවා. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා රස බලලා මට කමෙන්ට් එකක් දාන්න. මගේ මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ගොඩක් ස්තුතියි.